මචං මේ ලෝකෙ කිසිම ජොබ් එකක් ලේසි නෑ. ඔයාලට හිතෙන්න පුළුවන් අඩෝ අරු මාර ආතල් එක අර ජොබ් එක කරනවනේ. අපිටත් ඒ ජොබ් එක කරන්න තිබ්බනම් මරු කියලා උඹලට හිතෙනවා ඇති නේද? මේ ලෝකෙ කිසිම ජොබ් එකක් ආතල් නෑ මචං. ඒ ජොබ් එක ඇතුලේ හිර වෙලා වැඩ කරන මනුස්සයා තමයි දන්නේ ඒ ජොබ් එකේ තියෙන රිස්ක් එක කොච්චරද කියලා. උඹලා අපි හැමෝම අපි කරන ජොබ් එක අමාරුයි. අර මනුස්සයා කරන ජොබ් එක මාර ඊසි ඌ මාර ආතල් එකේ ජොබ් එක කරනවා කියලා උඹලට හිතෙනවා ඇති. අඩෝ නෑ මචං. කොයි ජොබ් එකත් අමාරු. කොයි ක්ෂේත්‍රයේ මොන වැඩේ කරන්න ගියත් මාර වැලියු එකක් තියෙනවා. කිසිම කෙනෙකුගේ ජොබ් එකක් පහත් කරලා පල්ලෙහාට දාලා වටිනාකම අඩු කරලා කතා කරන්න එපා. අපි හැම වෙලේම හැම මනුස්සයෙක්ටම රෙස්පෙක්ට් එකක් දෙමු. එතකොට තමයි අපේ ජීවිතේටත් වටිනාකමක් එකතු වෙන්නේ. එතකොට තමයි අපේ ජීවිතේත් ලස්සන වෙන්නේ. ඒ වගේම හිණින් වැඩ කරන උඹලා හැම එකටම දවසක පුරන්නම හරි යනවා. උඹලා හැමෝටම ජය වේවා.